සිට දැක්කම පැහැදිලි මූණ කුරු විට දුම්බර පල්ලන් පුංචි කාලේ කෝ මේකේ රඟපාපු ලඳ අපතයෝ ළඟ හින්දා සෙල්ලම ගඳ වර්ගය බෝ වෙයිද පරපුර වඳ. Toma, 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 Vai, vai, sacava. නෙමේ කොහෙන්ද ආවේ? ලුටි විකාරේ වල අවධානය විලන වානේ මකලම වටිනාවෙන් මේ ඇඟ පුරා පච්ච ගහපු කෙල්ල ඒ කෙල්ල ඒ කෙල්ල දැන් වෙනලු කටවත් මෙල්ල ඒ මෙල්ල ඒ මෙල්ල අච්චුව නම් එල්ල ඒ එල්ල ඒ එල්ල ඈ රත් කළා මගේ තෙල්ල ඒ තෙල්ල ඒ කෙල්ල ඒ. අපේ නංගිගේ බෝනික්කි වගේ ඇස් නලවන්නේ මගේ හද ගැස්ම වැටෙන තාලෙටම ඉන ගස්සලා ගත්තේ බේබේ තව පාරක් පෙන්නන්න කොහොමද නිතඹ පද්දලා ගත්තේ පොඩ්ඩක් ඉන්න ආයෙමත් පෙන්නන්න මේ පාර බලමු නවත්තලා සද්දේ හේ. ඒයි එකයි දෙකයි හෙටයි මෙටයි ලෙස පරිස්සමෙන් විස්තරමත් එතයි එස්සෙම එමයි පිස්සුවක් පෙන්නයි ඇස් වැටි තියෙන්නේ කාගේ පැවිද්දයි ආසාව මගේද මත වැටෙන්නයි රස්නේ දැනෙන්නයි ගින්නෙන් දැවෙන්නයි දැන් ඉන්නේ පවක් වෙන හීනේ දැවෙන්නයි සරිදිය මගේ ගාවින් මැවෙන්නයි කන්න ගාවින් කිඳිරි ඇහෙන්නයි අපි දෙන්න ඇතිරින්න වැහෙන්නයි තාලෙකට එට මෙට වැදෙන්නයි ඊළඟ පෙළේ කොටු කොටු වැටෙන්නයි. හොල්ලලා ගත්තමයි තද හොල්ලන ලස්සන බඳ හොල්ලන මකලා ගමන සොල්ලා බලයෙන් මොන මොකද කරන්නද කවුරුන් සමාන මන් දන්නේ ඒ සිත්තම කවුරු කළාද හංගන්න මං ආසාව හිත පුරාම මගේ නම ඇගේ පිට පුරාම. Wow. මැදින් පුරවගෙන ළම පැහෙන ඒ චිත්‍රය ඇති මට ඇව දැනෙන එක දිනක આવොත් රැක බැඳෙන්න මං දන්නවා ඇය හිත නෑ ඈත ඇදෙන්න රස බලන්න දවසට තුන් පාරක් ආදරේ දෙන්න සරාගෙ දෙදුන්න අරන් ඔයා මට මමත් සුරපානේ ආසාවෙන් වැළඳ ගත්තු දුරාචාරය. Vai, sacava.